ඔව් අපි ශ්‍රී ලංකා යුද හමුදාවේ විශේෂිතයන්ට විශේෂත වූ නිලැඳුමක් අද දිනේ අපි දොරට වැඩුණු ලැබුවා හේතුව විශේෂිතයන් විශේෂ ආකාරයෙන් සැලකීම ඉතාමත්ම වැදගත් වෙනවා එහෙයි කියලා අනිත් හමුදා විතර කට්ටියක් නෙමෙයි ඒ කට්ටියත් තව සුළු කාලයක් ඇතුළත බලා ගන්න පුළුවන් යුද හමුදාවේ අලුත් නිලැඳුමක් ඉදිරි කාලෙදී හමු වෙයි ශ්‍රී ලංකා යුද හමුදාව කියන්නේ ලෝකේ කිසිම හමුදාකට නොදැනී ආකාරයෙන් වැඩ කරලා පෙන්නපු හමුදාවක්. ඇයි ඉතින් අපිට බැරි අලුත් ඒවා අඳින්න? අපිට අඳින්න අපිට අයිතියක් තියෙනවා. යුතුකමක් තියෙනවා අපිට ලබා දෙන්නත් ඒ වගේම. ඉතින් ඒකෙන් හින්දා අපි වගේ දක්ෂයන් ඉන්න හමුදාවක ඒ දක්ෂකම් අතර ඔවුන්ට කෘතගුණ සැලකීමක් වශයෙන් ඔවුන්ට අලුත් දේවල් දෙන්න ඕන නූතන හමුදාවන් සතු භාණ්ඩ උපකරණ අපි ඉදිරියේදී ලබා ගන්න උත්සාහ කරනවා ඒ වගේම තමයි ඉතින් පෙනුමත් වැඩ වගේම පෙන්වන්න බැහැ ඉතින් ඒකින්ද අපි ආකාරයෙන් අලුත් දිලැඳුමක් අද දිනේ මාදුරය විශේෂ හමුදා පුහුණු පාසලේදී අලුත් නිලැඳුමක් අපි යුද හමුදාවේ අලුතින් එළි දක්වන්න කටයුතු කරනු ලැබුවා